Unicorn Kids. අයිබෝවන් මගේ පුංචි යාළුවෝ හැමෝටම. අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ සතුන් කිහිප දෙනෙක්ට ඉංග්‍රීසියෙන් කතා කරන විදිය ගැන. In this video, you are going to learn some English words for animals. අපි මුලින්ම කතා කරමු සතුන් ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලා. සතුන්ට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ animals කියලා. Animals. A-N-I-M-A-L-S animals සතුන්. අපි බලමු මුලින්ම ඉන්න සතා කවුද කියලා. අනේ මුලින්ම ඉන්නේ පූසා. පූසට ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලා ඔයාලා හැමෝම දන්නව ඇති නේද? පූසට ඉංග්‍රීසියෙන් කියන්නේ cat කියලා. cat. C-A-T cat පූසා. C-A-T cat පූසා. ඊළඟට ඉන්න සතත් ඔයාලා දන්නව නේද? එයාට ඉංග්‍රීසියෙන් කියන නමත් ඔයාලා දන්නව ඇති නේද? මේ ඉන්නේ බව්වා. බල්ලට ඉංග්‍රීසියෙන් කියන්නේ dog කියලා. dog. D-O-G dog බල්ලා. D-O-G dog බල්ලා. අපි බලමු ඊළඟට ඉන්නේ කවුද කියලා. ඊළඟට ඉන්නේ වලහා. වලහාට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ bear කියලා. bear. B-E-A-R bear වලහා. B-E-A-R bear වලහා. ඊළඟට ඉන්නේ කැලෑවේ ඉන්න රජ්ජුරුවෝ නේද? කැලෑවේ රජා කවුද? කැලෑවේ රජා සිංහයා. සිංහයට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ lion කියලා. lion. L-I-O-N lion සිංහයා. L-I-O-N lion සිංහයා. බලමු කවුද ඊළඟට ඉන්නේ කියලා. අම්මෝ ඊළඟට ඉන්නේ සැර සතෙක් නේද? කොටියා. කොටියට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ tiger කියලා. tiger. T-I-G-E-R tiger කොටියා. T-I-G-E-R tiger කොටියා. ඊළඟට ඉන්නේ කවුද බලමු. අම්මෝ ගොඩාක් ලොකු සතෙක් නේද? මේ ඉන්නේ අලියා. අලියට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ elephant කියලා. elephant. E-L-E-P-H-A-N-T elephant අලියා. E-L-E-P-H-A-N-T elephant අලියා. ඊළඟට ඉන්නේ කාන්තාරයේ නැව විදිහට සැලකෙන සතා. මේ තමයි ඔටුවා. ඔටුවට කාන්තාරයේ නැව කියලා කියන්නේ කාන්තාරයේ බඩු ප්‍රවාහනය සඳහා මේ සතා භාවිතා කරන නිසා. මෙයාට ඉංග්‍රීසියෙන් කියන්නේ camel කියලා. camel. C-A-M-E-L camel ඔටුවා. C-A-M-E-L camel ඔටුවා. දැන් කතා කරන සතාගේ නම හෙනකොට අපිට hina යනවා නේද? මේ ඉන්නේ බූරුවා. බූරුවට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ donkey කියලා. D-O-N-K-E-Y donkey බූරුවා. D-O-N-K-E-Y donkey බූරුවා. මේ නම් ඉන්නේ ඔයාලා හැමෝම ආස කරන සතෙක් නේද? හරිම අහිංසක සතෙක්. මේ ඉන්නේ හාවා. හාවට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ rabbit කියලා. rabbit. R-A-B-B-I-T rabbit හාවා. R-A-B-B-I-T rabbit හාවා. කවුද මේ ඉන්න සතා? මේ ඉන්න සතා ඔයාලා දන්නව ඇති නේද? මේ ඉන්නේ zebra. zebra ලංකාවේ නම් දකින්න නෑ. ලංකාවේ සත්තු අතින් දකින්න ඉන්නවා. මෙයාට ඉංග්‍රීසියෙන් කියන්නේ zebra කියලාම තමයි. zebra. Z-E-B-R-A zebra. zebrාම තමයි. Z-E-B-R-A zebra. ඊළඟට ඉන්නේ කැලෑවේ ඉන්න කපටිම සතා. මේ ඉන්නේ නරියා. නරියට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ fox කියලා. fox. F-O-X fox නරියා. F-O-X fox නරියා. අපි බලමු අවසානටම ඉන්න සතා කවුද කියලා. අනේ අහිංසක සතෙක් නේද? පුංචි තිත්ත ටිච්ච අන්තට්ටුවකුත් තියෙන අහිංසක සතෙක්. මේ තමයි මුවා. මුවාට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ deer කියලා. D-E-E-R deer මුවා. D-E-E-R ඒ කියන්නේ D-E-E-R deer මුවා. අපි බලමු දැන් අපි කතා කරපු සතුන් ටිකගේ නම් ඔයාලට මතකද කියලා. cat පූසා. dog බල්ලා. bear වලසා. lion සිංහයා. tiger කොටියා. elephant අලියා. camel ඔටුවා. donkey බූරුවා. rabbit හාවා. zebra
fox, නරියා, deer, මුවා. මම තවත් වීඩියෝ එකක් අරගෙන එනකම් ඔයාලා හැමෝම මේ වචන ටික හොඳට පාඩම් කරලා තියාගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. Then see you in the next video. Bye bye.